අද ඉන්නේ ඩයලොග් එකේ. ඩයලොග් එකෙන් අද S9 එක ලොන්ච් කරනවා. මාත් එක්ක ඉන්නවා Chanux Bro. එයාත් එක්ක එකතු වෙලා අපි S9 එක unbox කරලා බලන්නයි හදන්නේ. right අපිට හම්බුණා S9 එක අපි දැන් unbox කරලා බලන්නේ S9 Plus එකක් තියෙනවා මම Chanux ට දෙනවා unbox කරන්න මොකද මට තේරෙන්නේ නැහැ මේව කරන්න. ඉතින් ඔන්න අපිට හම්බෙලා තියෙනවා Samsung Galaxy S9 Plus එක. ඉතින් මම ඉන්නේ Dialog Iconic Store එකේ. මුලින්ම මේ ෆෝන් එක ගන්නකොට අපිට හම්බෙන්නේ මොනවද කියලා තමයි බලන්න යන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති box එකේ පිටිපස්සේ මේකේ specification හැම එකක්ම මේ විදිහට මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. අපි highlight ඒවා තව ටිකකින් බලන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ දින්නේ Samsung ලගේ සුපුරුදු box එක. ඉතින් ෆෝන් එක නෙමෙයි මුලින්ම අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ paperworks ටික. මෙතන තියෙනවා Samsung Galaxy S9 Plus. ඊට පස්සේ SIM removal tool එක. ඔන්න Samsung ලා මේ සැරේ අපි ගැන ටිකක් හිතලා තියෙනවා. මොකද ෆෝන් එකේ තියෙන්නේ glass back එකක්. ඉතින් ඒ නිසා මේ වගේ transparent back cover එකක් ඒගොල්ලෝ අපිට නොමිලේම ඔන්න දීලා තියෙනවා. මේ තියෙන්නේ Samsung Galaxy S9 Plus device එක. අපි බලමු මේක එළියට අරගෙන. ඉතින් මම ආසම purple color එකෙන් තමයි මේ විදිහට S9 Plus එක අපිට දැන් හම්බෙලා තියෙන්නේ. ඔයාලා දන්නවා මේ වෙනකොට colors තුනක් තියෙනවා black එක, blue එක සහ මේ purple එක. අපි stick එක remove කරමු. හරි device එක මම දැම්ම on කරන්නේ නැහැ. මොකද අපි මුලින්ම බලන්න යන්නේ box එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ fast charging adapter එක. ඔයාලා දන්නවා අනිත් smartphone වලට වඩා ගොඩක් fast මේක charge කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් විනාඩි 45ක් විතර ඇතුළත ඔයාලට 0 ඉඳන් 100ට Samsung Galaxy S9 එක සහ S9 Plus එක charge කරගන්න පුළුවන්. ඒක පැත්තකින් තිබ්බට පස්සේ අපිට ටිකක් අමුතු gadget එකක් හම්බෙලා තියෙනවා. මේකට අපි කියන්නේ USB connect එකක් කියලා. ඔයාලට වෙන device එකේ යට තියෙන්නේ USB type C port එකක්. ඒ වගේම අපිට මේ විදිහට connect කරලා පස්සේ ඔයාගාව තියෙන ඕනම USB device එකක් ඔයාලට පුළුවන් Galaxy S9 එකට සහ S9 Plus එකට සම්බන්ධ කරන්න. උදාහරණයක් විදිහට ඔයාගේ mouse එක, ඔයාගේ keyboard එක, ඔයාගේ camera එක ඕනම USB device එකක්. ඊළඟට අපිට තවත් box එකක් තියෙනවා. මේක ඇතුලේ පළවෙනි දේ තමයි AKG ලා tune කරපු earphone එකක් තමයි මේ සැරේ හම්බෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍ය earphone එකකට වඩා ගොඩක් හොඳ sounds quality එකක් අපිට එළියට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරියට ඔයාලා රුපියල් 10000ක් 15000ක් additional දීලා මිලදී ගන්න ඕන sounds quality එකක් තමයි අපිට මේකෙන් ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම extra earbuds කීපයක් සහ USB type C cable එක හම්බෙලා තියෙනවා. ඉතින් දැන් අපි device එක on කරන්න තමයි ලෑස්ති වෙන්නේ. දකුණු පැත්තේ තියෙනවා power button එක. ඊට පස්සේ පහළ තියෙනවා speaker එකක්. අතන මේක stereo speaker විදිහට වැඩ කරන්නේ. ඒ කියන්නේ මේකේ earpiece එක සහ මේ main speaker එක stereo විදිහට වැඩ කරනවා. එතකොට අපි phone එක මේ විදිහට තියාගත්තම මේ දෙපැත්තෙම sounds එනවා. ඉතින් game එක සෙල්ලම් කරනකොට movie එකක් බලනකොට අපිට ඒක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. SIM tray එක තියෙනවා. මේක dual SIM විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම micro SD card එකක් දාන්න පුළුවන්. ඔයාලට 2 terabyte වෙනකම්. දැන් අපි මේක on කරලා බලමු. ඉතින් Samsung Galaxy S9 Plus එකේ තියෙන අඟල් 6.2ක display එකක් 6.2 inch display එකක්. ඔයාලට පේනවා ඇති මේක infinity display එක කියලා. මේ වටේ තියෙන frame එක සම්පූර්ණයෙන්ම අඩු කරලා ඒ වගේම ලෝකේ පළවෙනි වතාවට තමයි මේ variable aperture කියන තාක්ෂණයත් එක්ක මේ විදිහේ කැමරා එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේ තියෙන fingerprint එකට අමතරව ඔයාගේ S2 සහ මූණ ස්කෑන් කරලා on කරන්න පුළුවන් හැකියාවත් Samsung Galaxy S9 එකේ සහ Samsung Galaxy S9 Plus එකේ තියෙනවා. මම දැන් camera application එක open කරනවා. මේකේ වෙනදට වඩා එහෙම නැත්නම් කලින් තිබුණු Samsung devices වලට වඩා අලුත් දේවල් ගොඩක් එකතු කරලා තියෙනවා. පළවෙනි එක Pro mode එක. මෙතනින් තමයි අපිට aperture එක වෙනස් කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මේ තියෙන්නේ live focus එක. ඔයාලට මෙන්න මේ වගේ photos capture කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට ඔයා එච්චර photography ගැන දන්නේ නැත්නම් auto mode එකක් තියෙනවා. මේ තියෙන්නේ super slow mode එක. මේ වෙනකොට තියෙන advanced camera එකකින්වත් කරන්න බැරි දේවල් අපිට මේ super slow motion පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ AR emoji පහසුකම. ඔයාලට වෙන ඇති මම කතා කරන හැම දෙයක්ම මගේ මූණේ හැම ඉරියව්වක්ම කැප්චර් කරන්න පුළුවන් හැකියාව AR emoji වලට තියෙනවා.
ඉතින් ෆෝන් එක තියෙන්නේ අලුත්ම Android 8 එහෙම නැත්නම් Android Oreo එක්ක. එයාලගේ built in features හැම එකක්ම වගේ අපිට මේකෙත් පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම storage එක ගැන ඔයා consider කරනවා නම් 64GB 128GB සහ 256GB වලින් ඔයාට මෙලදී ගන්න පුළුවන්. කොහොම වුණත් SD card එකක් ගන්න පුළුවන් හැකියාව තියෙන නිසා storage එක ගැන ඒ තරම් consider කරන්න ඕනේ නැහැ. right Chanux ගේ විස්තර අහගත්ත ෆෝන් එක ගැන මොකක්ද ඔයාගේ මේකේ කැමතිම ෆීචර් එක? මේකේ මම කැමතිම ෆීචර් එක කැමරා එක. මේ වගේ කැමරා එකක් මම තාම පාවිච්චි කරලා නැහැ. ඉතින් ඒ නිසා මගේ primary device එක මේක වෙනවා නම් අනිවාර්යෙන් කැමරා එක තමයි මම highlightම කරන ෆීචර් එක. මම තාම use කරන්නේ S7 එකක්. ඒකෙන් මේකට අප්ග්‍රේඩ් වෙන එක වාසියක් තියෙද? අනිවාර්යෙන් worth. ඔයාට S8 එකක් තිබ්බත් S8 එකට වඩා 115ක් මේකේ display brightness වැඩි. ඒ වගේම performance වැඩි. ෆෝන් එක බර අඩුයි. ඒ වගේම ෆෝන් එක thin. ඒ වගේම කැමරා එක ආයෙ දෙකක් නැහැ. ගොඩක් අප්ඩේට් කරලා තියෙනවා. බලමු ඩයලොග් එකෙන් මට නිකන් එකක් දෙයිද කියලා දුන්නොත් පාවිච්චි කරනවා ගන්න නම් සල්ලි නෑ තාම. මාත් එක්ක ඉන්නවා ඩයලොග් එකේ නුවන්. නුවන් මේ ෆෝන් එක මේ වෙන තැන් වල තුනන තියෙනවනේ. ඉතින් අයි අපි ඩයලොග් එකෙන් ගන්න ඕන මොකක්ද තියෙන වාසිය? ඉස්සෙල්ලාම කියන්න ඕන අපි ගාව තියෙන Samsung S9 එක තමයි ඔරිජිනල් Samsung ෆෝන් එක. ගොඩක් මාකට් එකේ වෙන තැන්වල තියෙන්න පුළුවන් ඔරිජිනල් ෆෝන් එක නොවන එක. අපි ගාව තියෙන ඉස්සෙල්ලාම ඔරිජිනල් ෆෝන් එක. ඊට අමතරව ෆෝන් එක පර්චේස් කරනකොට ගොඩාක් අපි ෆ්‍රී බෙනිෆිට්ස් දෙනවා. ඔරිජිනල් Samsung memory card එකක් ඒත් එක්කම tempered glass එකකුයි back cover එකකුයි අපි ෆ්‍රී දෙනවා. Dialog's අලුත්ම ස්මාර්ට් බෑන්ඩ් එක with heart rate monitor මේක අපි ෆ්‍රී දෙනවා. ඊට අමතරව Samsung එකේ අලුතෙන්ම රිලීස් කරලා තියෙන Gear Sport watch එක 50% off එකකට දෙනවා. ඊට අමතරව අලුත්ම fast charge එකක්. මේක Samsung එකත් එක්ක ඕනම wireless charge එකක් එක්ක compatible මේක අපි 50% off එකකට දෙනවා. ඊට අමතරව ගොඩක් තියෙන අපේ main leading credit cards වලට zero interest payment plan එකක් දෙනවා. 1 month pay off, 2 month pay off ඒ වගේ ගොඩක් benefits තියෙනවා. හරි. ඒ කියන්නේ වෙන තැනින් ගන්නවට වඩා ඩයලොග් එකෙන් ගත්ත වාසිය කියලා තමයි මේ කියන්නේ. benefit එක ගොඩක් වාසි කස්ටමර්. හරි. මට ඩයලොග් එකේ ඉඳලා පොඩි යාළුවෙක් හම්බුණා. සෑන්බොට් කියලා රොබෝ කෙනෙක්. මෙයාට කතාව කරන්න පුළුවන් කියලා කියනවා. ඒ නිසා මම Galaxy S9 එක ගැන පොඩි ප්‍රශ්න වගේක් අහන්න හදන්නේ. Hi Sandbot. Hi Sandbot. Hi KaluMalli. Can you tell me about the dual aperture feature of Samsung S9? Capture stunning pictures in bright daylight and super low light. Okay, now tell me about the super slow motion feature. The camera that slows down time, making everyday moments epic. Okay, final question. There's this new feature, AR emoji. Tell me about it. The camera that turns you into an emoji, so you're not the you everyone else is. Create an augmented reality version of yourself simply by taking a selfie. Then share your real life feelings as emoji stickers and videos. Okay, thank you Sandbot. Thank you KaluMalli. බලනවත් එක්ක යා. හරි රොබෝ කෙනෙක් එක්ක කතා කරා ෆෝන් එකක් අන්බොක්ස් කරා මම දැන් ගෙදර යන්න හදන්නේ